ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ එක බිත්තරයකින් තේ වේලාවට හදන්න පුළුවන් හරිම ලේසි ස්නැක් එකක්. විනාඩි 10න් ඔයාලට හදා ගන්න පුළුවන්. හරිම ලේසි ඕන කරන දේවල් ටික කවලාම් කරලා හදන්න විතරයි තියෙන්නේ. ඉතින් පුංචි වෙලාවකදී ලේසියෙන් හදන්න පුළුවන් රසම රස කෑමක්. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා සීනි කොප්ප කාලක්. ග්‍රෑම් වලින් නම් 50ක්. ඒකටම එකතු කරනවා බිත්තරයක්. ලුණු පිංච් එකක්. තෙල් තේ හැන්දක්. මුලින්ම මේ ටික චුට්ටක් කවලම් කරගන්න. සීනි ටික බාගෙට දිය වෙනතුරු වගේ චුට්ටක් මේ වගේ කවලම් කරගන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා රුලන් කෝප්පයක්, කිරිපිටි කෝප්ප කාලක්. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට කවලම් කරගන්න. දැන් අතින් මෙන්න මේ වගේ හොඳට මේක ඩෝ එකක් වගේ අනා ගන්න. මේ විදිහට ඔක්කොම එකට එකතු වුණාට පස්සේ විනාඩි 5ක් පැත්තකින් තියලා තියන්න. දැන් ඔයාලා අත් දෙකේ හොඳට තෙල් තවර ගන්න. ඊළඟට මෙන්න මේ වගේ මේස හැන්දේ කොටස් අරගෙන මේ විදිහට බෝල හදලා පැතලි කරන්න. දැන් අපේ තෙල් එක හොඳටම රත් වෙන්න ඕන. තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් මේ ටික දාලා බැද ගන්න. මෙන්න මේ විදිහට දැම්මට පස්සේ චුට්ටක් වෙලා යනකොට මේ වගේ පිපිල උඩට එනවා. දැන් අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. මේවා හරිම ඉක්මනට පාට වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා නිතරම පැත්තෙන් පැත්තට හරව බැද ගන්න. දෙපැත්තම මෙන්න මේ වගේ ලස්සන පාටට ආවට පස්සේ අපිට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. මම දැන් එකක් ඔයාලට කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. නිවුනට පස්සේ මේවා හොඳටම ගන්න වෙනවා. මෙන්න මේ වගේ තමයි ඇතුළ තියෙන්නේ. කුකී එකක් වගේ වුණාට මේක කුකී එකක් නෙමෙයි. ගොඩාක්ම රසවත් හරිම ඉක්මනට හදන්න පුළුවන් ස්නැක් එකක්. ඉතින් තේ වේලාවට විනාඩි 10කට කලින් ඔයාලට හදන්න පුළුවන්. පොඩි බඩගින්නක් ආව නම් ඒ වෙලෙම ඔයාලට හදන්න පුළුවන්. ඉතින් හරිම ලේසි, හරිම පුංචි දේවල් ටිකක් තමයි ඕන කරන්නේ. ඕන කරන දේවල් ටිකත් ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.